කරන්න ගියේ නෑ. ඒ වුණාට දැන් මේ නරි වගේ දඟලන්න හදනවා මේ සමහර ගුරුවරු මේ මටත් ඇවිල්ලා සෝලාර් ලෙෆ්ට් අනම් මනම් කී මං දැක්කා දාලා තියෙනවා මේ YouTube එකේ ඒ කමෙන්ට්ස් වල. සෝලාර් කවදාවත් ලෙෆ්ට් වෙන්නේ නෑ හරිද? මොකද සෝලාර් කරපු දේවල් මොකෙක්වත් මේ ෆීල්ඩ් එකේ තව අවුරුදු 100ක් කරගන්න කරන්න බැහැ. Okay. පිස්සු කෙලිනවා. ඒ හින්දා මම ආසයි උඹට මේ අභියෝගයක් දෙන්න. ඒ තමයි මම දානවා සරල නෝතිය ලයිව් උගන්නපු සියලු දේ මගේ වීඩියෝස් ටික YouTube එකට. උඹත් දාපන්. බලමු ළමයි තීරණය කරයි කවුද හොඳම ගුරුවරයා කියලා ඒ පැහැදිලි කිරීම වලින්. Here I come. සියලුම පාඩම් මට හොඳටම පුළුවන්. උපරිම හොඳට පුළුවන්. මගේ 27 වෙනි බැච් එක මේ යන්නේ. 2000 කම්බයින් මැත්ස් 27 දැන් කම්බයින් මැත්ස් එක පටන් ගත්තා. ඒතර මේ ටික ඇති කතාව. මට ඔක්කොම පුළුවන්. මට පුළුවන් සරල අනුවර්තීය චලිතය විතරක් නෙමෙයි. මට අනිත් ඔක්කොම ටික පුළුවන්. උදේ හවස යකෝ මේ උදේ හවස සෙට් වෙන එක. මේ උන්ට මොංගල් ඇත්තටම මේකේ. ඒක කියන එක ගැලපෙන්නේ නෑ. මේ ඌ මං හම්බෙන්න මං ඉන්නේ කියන්නේ කෝල් කරලා කතා කරලා හරියන්නේ නෑ. මොකද හම්බෙලා මොකද්ද කියලා අහන්න ඕන. ඌට වෙලා ඉන්නේ. අනේ ඌ සම්බන්ධයකුත් නෑ ඔය කතාවට.